आयुवान मम लंका जनता पक्ष नियोजन करण मैं शरद दिशा नायक मे मत खियान्नती मट वेच्चे उबट उना उब अवको पीलिगा अत्रम मेराट मगेराट माइप दुनराट हेदन वेडेनराट मगेम मऊराट मट उन दे मम इस्कोल अध्यापन इवर कर मम तरुण वयस मम एलिट मेराट बोम बोम बोलिम फिरीच बोम पुपूर रटाक राज्य इतना अब सिद्ध ना मे राज्य बेरगा मगे पास लिटी मगे मित्र गुड़ा कय या हमदाड़ बेदने अद गातने मिलाती मगे सहोदरी बुद्धिया पोलिस बहुत एल चीटी की सिंह गातने करा ये अवस्था यदि मम कोलम जीवत्ने तो मम एवले प्रेमदास जनाधिपति अभी हर आंदोर सुचरी मम प्रेमदास जनाधिपति की हुआ ओब तुम मे करपा मे देखा मे असू अटे असू ना लुख भीषण काल मम जनाधिपति अभी हर दंड निशा मेदकोल इन्न निशा अभी सुचरी यान निशा युम अंको अभी नायक मेम मरणिपा अद मे धरव मेरे अद कागारो दान मेम मरणिपा मेक उब तुम आगे नमकैतो अभी चरितगात मम दिपत तगिन गलो गे मंको निवागंड मुगड़ दे विलको गे कीला मम एन्ना मम मगे व्यापार सदा मगे अध्यापन कटक सदा मम रट की लंका तेन कट मेन्न ललित तुला मुदली मार ललित तुला मुदली राजाली के पक्ष कदा गात ये पक्ष राजाली पक्ष इन कट ललित तुला मुदली गाते अन्े अवस्था जनाधिपति प्रेमदास नम के प्रेमदास तम ललित मेरु ललित मेरु मंगे आय गील की आहगत अन्न जनता की उपतुमा तम मेरु उपतुमा मेरु मम क्यूवन चरते गाते इतना किरलपन हंदीम प्रेमदास जनाधिपति एवल मीटिंग कत्ती की मम मगे चरित गातने कुडाकल पटा रखना चरित गातने कौर रीन मट इद्रेटल वेड़ती माव गातने मगे चरित गातने मम्मई पल ललित खौद मेरवे की नमूत ललित मरपुना ओट की अन्न अवसर ओ एल टी गातने ये अवस्था अमर हंदी अनेक दिट दम वेदी कार्यम यदा की सिंहल बौद्ध के अमु अमु दसवध दील गंगा वद टयर वाल मरण घट मम की रही पाप कर्म कील इवेल मम दरा मंकोमा मत कदरल अर मन पेर रूप सुंदरी खतरगम रूप सुंदरी मेरव अर जेबी की खतरगम रूप सुंदरी मेरव इवे लांग लोके पलवे मगमे तीन मई चंद्रिका अम्म सिंह बंडार नागे नमक सिंह बंडार मैं एक मत कब तुम आगे नमक एक खरण पागल अवे अवसान हेतु मद्गात इट पास अभी मट अवश्य तीबे मेरे बोम पुपुरा रट निर्माण ये रट निर्माण अभी खेपवे अभी अवस्थावादी वे बेह इध मंदर दीट पास चांद्रिका जनाधिपति उन्ना चांद्रिका ये अवस्था चांद्रिका उद उपकार चांद्रिका जनाधिपति उन्ना सतुट उन्ना अम्म तगमे तात तगमे मिथुम अभी मे निधास रटक हदल दे बोम पुराने रटक युम यम क्रियादा करण मैं हरियर की मटते तेरू बेर उन्ना युम संपूर्ण बोम पुराने रट निर्माण कर दून दून इच्छ निशा मम लिव मकली गार मेथनी ओब तुम मे प्रभाकर साम साकाचावड़ यानी पा ओब तुम्हें प्रेमदास वेच्चे ओब तुम्हें वे एम निब पुलवांग नि मे प्रभाकर एक्को इगेटरदान वेरदीना नेता ओव पुनरुत्थापने हेम नेता पीसुना अंगुटा हेमत नेता ओव रटवत्तर लंकावती पार श्री विक्रम गोवेट अरियवा अरलदान त्रस्तवादी अतना किसीम साम साकाचार ओ लेपी पासी त्रस्तवादी की मम लिव मल्लिव अव्वेने किरेने अवसान दि प्रभाकर बोमे अग्गव्व चांदिका गहगा बल बल पाकिल नीट पास दुत मगे सून लागिया महिंदेन महिंद उदौकर नूर गील अभी कथागल उपमगल ए आट चांदेट दौकर सियाल मंग महिंद वेडेकर महिंद साम साकाचार मंग एवले जनाधिपति हटियट ओहूट लिव मकलिव ओब तुम कैसे ओ अपीट रट बेला देना बोम पुपुरा रटक निर्माण कला देन मम की कूमीट ने रजे कैत्ते अपीट द रजे कैत्ते कैसे ओ महिंद ए युद्ध अपने जयग्रहण कल पश्चिम महिंद रजा उना महिंद रजा दंग कूमीट ने रजे कैत्ते अपीट द रजे कैत्ते दम मंग क्यू दंग अपीट द रजे कैत्ते कि मम सतुट उना ये सतुट भी मत मम की लंग सर अभी जनाधिपति महिंदो पत् करगम हेतु मुकद युद्धेट गीतांगना तपरे रुपया दा दे दा दह दा
दावस पेट आना लक्ष दिखा दावस आना लक्ष को ना අවුරුද්දන මෙච්චර ගානක් යන මං හිතුවා සල්ලි දැන් ඉතුරුවේ යුද්ධේ දින්න සල්ලි ඉතුරුවේ දැන් පොහොට්ටු මල් පිපේ අරලිය මල් පිපේ නෙළුම් මල් පිපේ ඕලු මල් පිපේ මල් පිපෙලා රට සංවර්ධනේන දැන් මු යුද්ධෙට ගේ සල්ලි ඉතුරු වෙන්න එපයිනේ ඉතුරු වුණොත් ඒ සල්ලි වල සංවර්ධනය කරන්න පුළුවන් ඉතින් මේ සියල්ල දිනුන මේ රටක් දිනුන මේ අපිත් දිනුන මේ කියලා දැන් නිදහස් රටක් ස්වෛරී රටක් අපිට යන්න එන්න පුළුවන් යාපනයට යන්න පුළුවන් දෙමළ මිනිස්සු අපිත් එක්ක සුවදායි හැම ජාතියම අපිත් එක්ක සුවදායි අපිට යන්න පුළුවන් කියලා මොනවා දෙවෙනි සැරේ මයින්දයා හොරගම් කරන්න පටන් ගත්තා ඊට පස්සේ මොකද්ද දැන් එන්න හොරා හොරා කියන්න පටන් ගත්තා දැන් හොරා එලවන්න උන්න එනවා කවුද රනිල් ආ ඊටන් උටන් මම බැලුවා දැන් හොරා එලවන්න එපයි දැන් හොරා එලවන්න එන්නම් අපි හොරු හොරු අල්ලන්න අයි කිව්වන්නේ මේ රට මේගොල්ල සිසෙල් වල රට දා සල්ලි දාලා තියෙනවා යුගන්ඩාවේ දාලා තියෙනවා ඊජිප්ත් දාලා තියෙනවා රටවල් වල සල්ලි තැම්පත් කරලා ඩොලර් නැහැ අපිට ඒ නිසා මේ හොරු එලවන්න ඕනේ මුන්ට යුද්ධ කරන්න විතරයි පුළුවන් මුන්ට රට සංවර්ධනය කරන්න බෑ කියලා කිව්වා අයි කිව්වේ මීටින් වල කිව්වේ අපි එයාපෝට් දානවා බැරියල් දානවා ගෙනිච්ච සල්ලි ගන්නවා හොරු අත්අඩංගු කොට ගන්නවා මේ සියල්ල කරනවා රටේ මේ සල්ලි බංකොලොත් වෙන්න දෙන්නේ නැහැ කිව්වනේ ඔන්න ඊට පස්සේ ඉතින් මම ඒක විශ්වාස කරලා මයින්දට දුන්නේ මේ රනිල්ට දුන්න ඡන්දෙ ඊටන් උඩලට ඡන්දෙ දුන්නේ එක හොරෙක් ඇල්ලුවෙත් නෑ බැරියල් දැම්මෙත් නෑ එයාපෝට් ඇව්වෙත් නෑ හොරු ඇල්ලුවෙත් නෑ ගෙනිච්ච සල්ලි ගෙනාවෙත් නෑ මුන් අමු අමු මහ බැංකුව කරලා මුන් කෝටි 15000ක් 20000ක් මුන් හොරගම් කරා අම්ම හොරුන්ගේ තොරු කම්බ හොරු දැන් කාටද කියන්නේ දැන් මං කල්පනා කරා දැන් අර හොරා එළවලා මුන් අගත්ත මේ වගේ හරියට කරන්නම් කියලා නේ කිව්වේ බැරියල් දානවා කිව්වා එයාපෝට් දානවා කිව්වා දෙන්නේ නෑ කිව්වා සිසල් ගියර සල්ලි ගන්නවා කියලා උගන්ඩා සල්ලි ගන්නවා කිව්වා ඊජිප්තු සල්ලි ගන්න රටවල් ගන්නවා කිව්වා ආ මේ සල්ලි ගේනවා කිව්වෝ පැන්ඩෝරා පැනමා වල සල්ලි තියෙනවා එව්වා ගන්නවා කිව්වා එකක් සත පහක්වත් ගත්තේ නැහැ අවසානයේදී අර කොයි දැන සාරාන් ඇවිල්ලා බෝම්බ ගාලා අපි දැන් ඒකත් විනාශ වුණා දැන් අපි අවුරුදු 30ක් යුද්ධ කළා අර දෙමළ ප්‍රභාකරන්ගෙන් කුටි කෑවා අවසානයේ සාරාන් ගෙනුත් දැන් බෝම්බ කෑවා දැන් ඉන්න අපිට අන්න වැලේ වැල් නැහැ ඊට පස්සේ දැන් ජාතික ආරක්ෂාවකුත් නැහැ දැන් ඔයා සේනවා අල්ලපරලි ගෝටා ගෝටා කියනවා එක රටයි එක නීතියයි කියලා මං කල්පනා කළා යාළුවන්ට ඔක්කොම කිව්වා දැන් ඉතින් කරන්න දෙයක් නැහැ දැන් දෙපැත්තෙන්ම කෑවා අපි සිංහල හැටියට ඒ නිසා අපි දෙමු ගෝටට ගෝට ජනාධිපති කරමු නියම බෞද්ධ නායකෙක් නියම සිංහලේ ආනන්ද ඉස්කෝලේ ගිහින් මෙයම කියලා මමත් දැන් යාළුවෝ ඔක්කොම එකතු වෙලා අපි ගෝටට ඡන්ද දුන්නා ව්‍යාපාරේ කරා රටයි මේ රට හදනවා කිව්වන් එක රටයි එක නීතියයි කිව්ව මිනිහා අවසානයේ මිනිහා පත් වුණා අම් බලාගෙන ගියාම රටවල් ගොඩයි නීති 60යි අවසානයේදී මිනිස්සු තුන් වේලා කාපු මිනිස්සු අන්තිමට දැන් කන්නේ එක වේලයි අන්න මට උන දේ ඔබට උනාද මේ රට මගේ රට මා ඉපදුන රට හැදෙන වැඩෙන රට මගේම මව් රට වහි බින්දු වහසෙන් වැඩෙනවා සරුපසක් පොළවේ තියෙනවා මිනි කැට මුතු ඇට ඇත මගේ රන් දෙරනේ වෙන මොනවද අපිට අවශ්‍ය ඒ විතරක් නෙවෙයි මේ රටේ අපිට ඕනම දෙයක් කරන්න පුළුවන් කම්මැලිකම නැති එඩිතරකම් ඇති විරුවන් සිටිනා දරුවන් සිටිනා මේ මගේ රන් දෙරණේ ඉච්චර ලස්සන රටක් අපි තුන් වේල බත් ගාපු රටක් රජ කාලේ ඉන්නකට අපි තුන් වේල බත් ගාලා අපි සතුටෙන් හිටිය රටක් අපි ජාතියක් වශයෙන් එකතු වෙලා හිටියා අපි සහජීවනයෙන් හිටිය රටක් අපි ඉතාම සන්තෝෂෙන් හිටිය රටක් අපි එකින් එකට සුහදත්වයෙන් හිටිය රටක් අපි ඉතාම ප්‍රීතිමත් ජනක විදියට ජීවිතේ ගත කරපු රටක ඉන්න ජාතියක් හැටියට අද අපි වල්මත් වෙච්ච ජාතියක් බවට අපිට කන්න බොන්න නැති තුන් වේල කාපේක අද එක වේලක් බවට පත් වෙලා තියෙනවා කවුරුත් කියන්නේ ලැජ්ජයි කියන්නේ මොකද කියන්නේ ලැජ්ජ මේගොල්ලෝ අනිත් එකට කියන්නේ මට කන්න නැ මට බොන්න නැ නමුත් කන්නේ මාකට් එකට ගිහලා රුපියල් 1000ක් අරන් ගියා මාකට් එකේ මොනවද ගන්න පුළුවන් අන්නේ ඒක හිතන්න මේ අපේ ආර්ථිකය දැන් කියනම් රනිල් මේ රට බංකොලොත් ලැජ්ජයිනේ කියන්නේ අද අපිද සල්ලි ගත්තේ අපිද සල්ලි ගත්තේ අපි සත පහක් ගත්තේ නේ අපිට දුන්නද සත්‍යයක් දුන්නේ නැව සමුර්ධේ කියනවා මේ තව එක එක දේවල් කියනවා දැන් අන්තිමට හිස්වැසුම අස්වැසුම අරවැසුම මේසුම කියනවා ඒ ඒ ඒ දෙන්නේ කාටද අහිංසක ජනතාවට දෙන රුපියල් 2000 3000 4000 5000 දෙන්නේ ඒකේ මාසයක් ගන්න පුළුවන් ආ මොකද්ද මේ කරන විගඩම මේ ප්‍රෝඩාව ප්‍රෝඩාව නෙමෙයි මේ ආර්ථික ශක්තිමත් කරන ජනතාවගේ අතට සල්ලි යන ක්‍රමයක් හදන්න ජනතාවගේ ඥානය වර්ධනය කරන ජනතාව මේ ජනතා තුන්වෙනි පන්තියේ ඒ කියන්නේ මධ්‍යම පාන්තිකයටයි මේ පාර ඉතාම දරුණු ලෙස වැදුනේ මේ නැත්තර නැතු වෙච්ච හිඟන්නට කිසිම දෙයක් නැහැ ඒ ආ බලන්නේ එයා නැගිටින්නේ කොහොමද කියලා දරිද්‍රතාවයෙන් පෙලිච්ච පුද්ගලයා එයා හිතන්නේ නැහැ එයාට හිතා ගන්නත් බෑ එයා එන්නේත් නැහැ නමුත්
කෝටිපතේ ඉන්න දවසට පැයට ලක්ෂ ගණන් හම්බ කර මේ මිනිසුන්වත් ප්‍රශ්නයක් නෑ. මේ මිනිසු සුඛ විහරණ විඳගෙන ඒගොල්ලෝ කාම සුකල්ලිකානි යෝගෙන් ජීවත් වෙනවා. අර ජීවත් වෙන අත්ත කිල මතානි යෝගෙන් අපි මධ්‍යම පාන්තිගේ අපිට දරුවෝ ඉන්නවා උගන්නන්න තියෙන රස්සාව කරගන්න ඕනේ උදෑවස යන්න ඕනේ. අපිට තියෙන පැතුම් මොකද අපිට දුප්පත් වෙන්නත් බෑ හිඟන්නක් වෙන්නත් බෑ අපිට කෝටිපතිය කියන්නේ අපි අපේ ජීවිතය අපි ගොඩනගාගෙන යන්න අපි මධ්‍යම පාන්තිකය තමයි මේ රටේ නියම බුද්ධිමත දැන් මේගොල්ලෝ බදු ක්‍රම ගෙනල්ලා සියල්ල මේ ක්‍රම වේදවල තුල ගහන්නෙම මධ්‍යම පාන්තිකය මධ්‍යම පාන්තිකය විනාශයට නැතර නැති වෙලගෙන ඒ නිසා මම ඉතාලම අවංකවම ඔබතුමාලගෙන් ඉල්ලන්නේ අත්තල් බැඳ ගන්න ඉදිරියට එන්න හැංගිලා ඉන්න එපා අපි රටක් හැටියට අපි නිහඬව ඉන්න එපා ඔබට ශක්තියක් තියෙනවා ඔබට ධෛර්යයක් තියෙනවා බුද්ධියක් තියෙනවා ඔබ ඒ වෙනුවෙන් කැප වෙලා ඉදිරියට එන්න මොකද පළමුවෙන් මේ රට හදන්න නම් අපි අවංක වෙන්න ඕනේ දෙවෙනි එක අපි බුද්ධිමත් වෙන්න ඕනේ තුන්වෙනි එක අපි දක්මත් තියෙන විෂන් එකක් තියෙන්න ඕනේ හතරවෙනි දේ ක්‍රියාත්මක වෙන්න ඇක්ටිව් වෙන්න ඕනේ පස්වෙනි එක තමයි නීතිය සාධාරණ යුක්තිය සමට සාධාරණෙන්න එක. එතකොට be honest, be intelligent, be vision, be active, be law. මේ ලෝකේ නීතිය පළවෙනිවත් නීතිය දෙවෙනුවත් නීතිය තෙවෙනුවත් නීතිය කියලා නීතිය යුක්තිය සාධාරණ මේ රටේ ඉපදුනා මේ ක්‍රියාත්මක කරා නම් කවදාවත් මෙවැනි ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. බුදුදහම අනුව දසව රාජ ධර්ම අනුව මේ රට ක්‍රියාත්මක කරනා නම් කිසිම ප්‍රශ්නයක් කිසිම ජාතිකට ආගමට වෙන්නේ නැහැ මේක දැන් කියනවා මේක ඔක්කොමට අයිති රටක් කියලා දැන් ඔක්කොම බොම්බ ගහලා කෑලි කෑලි ඉන්න පලස්තීන ඊශ්‍රායල ගහ ගන්නවා වගේ රෂියා යුක්‍රේනට ගහනවා වගේ දැන් මේකිනුත් කෑලි කෑලි ඉල්ලගෙන ඉස්සරහට මොකද්ද වෙන්නේ අවසානයේ මේක ලේ විලක් බවට පත් වෙලා සිංහල ජාතියට නැත්තර නැති වෙන තත්ත්වයක් පත් වෙන දා බුදු පිළිම කැඩුවනේ ලෙබන මේ මේ රටවල් වල ඉතින් අන්නේ තත්ත්වර අපි අදත් පත් වෙලා අපි ජාතියක් ජන්මයක් නැති අනාගත දරුවන්ට අම්මෙක් තාත්තෙක් කියාගන්න සිංහලෙක් කියාගන්න ඇති රටක් මොකද සිංහලට තියෙන මේ රට විතරයි මේ රට හැර ගියාම පස්සේ රටක් නැහැ අපිට ජාතියට ඒ නිසා මම ඉතාම අවංකව ඉල්ලන මේ අපේ සිංහල ජාතිය ඔබ ඉදිරියට එන්න මේ රට රැක ගන්න මේ රට රැක ගැනීම ඔබ ශක්තිය දිනා ඔබට ධෛර්යය දිනා ඔබට ඥානෙ ඒ විඥානෙ ඒ ප්‍රඥා ගෝචර වෙන ඥානෙ තුල අපි ඔබට උදව් කරන්නම් උපකාර කරන්නම් එන්න මේ රට බේර ගන්න එහෙම නැතුනොත් අපිට ජාතියක් වාසය අපි වෙනසලා යනවා බැරි වෙලාවක් අපි නැති වුණොත් අපේ දරුවෝ අපිට සාප කරයි අම්මේ ඇයි අපිට මේ රටට අපි උපද්දුවේ අපිට රටක් නැහැ ඕගොල්ලන්ට ඕගොල්ලන්ට සාප වෙනවා කියලා මැරිච්ච තැන් වලටත් ඒ දරුවෝ සාප இல்ல ඒ නිසා ඒ තත්ත්වයට යන්න එපා වැඩිහිටි වශය අපි මේ ලෝකේ අම්මට තාත්තට වඳින්න එකම රට ලංකාවයි බුදුදහමත් ඒ අම්මයි තාත්තයි ආච්චි සීයයි බද්ධ වෙච්ච රටක් අපි ජාතියක් එකමුතු වෙලා තිබ්බ රටක් අද විනාශ වෙලා තියෙන අද දරුවෝ විකුණන දෙමව්පියෝ අද අම්මව මරනවා දරුවෝ තාත්තව මරනවා අම්මා අම්මා මරනවා තාත්තා දරුවෝ මරනවා ආච්චි බූදල් වලට ගහගන්නවා අයියා මරනවා මල්ලිව මල්ලි මරනවා අයියව අද තාත්තා දූෂණය කරන දුවව ඊ තරම් ඉතාම විකෘති මානසිකයෙන් පෙලිච්ච ඉතාම අශීලාචාර විදියට දැන් සත්තුන්ටත් එහා ගිය රටක් හැටියට මේ ජාතිය පත් වෙලා තියෙන මේ එහෙම වුනේ ඇයි එහෙම වෙන්නේ මේ ආණ්ඩුව මේ රජාල් විසින් තරඟකාරීත්වයක් ඇති කරා මේ තරඟකාරීත්වය තුල එකාට එක අභිබවා යන්න යනවා අන්නේ අභිබවා යාම තුල තමයි මේ ප්‍රශ්න සියල්ල මතුවලා තියෙන්නේ ඒ නිසා මේ ප්‍රශ්න නැති වෙන්න නම් අපි ඊටාම සුහදශීලී ජාතිය බවට පත් වෙන එදා හෙළ රජදා කාලේ අපි හිටියේ ඉස්තාම ලස්සන විදිහට ජීවත් වෙච්ච විදිහට අපිට ජීවත් වෙන්න අපේ ආර්ථික ශක්තිමත් වෙන දේශීය ආර්ථික ක්‍රමයේ අපි නගා සිටියොත් අපිට පුළුවන් ලෝකේ අනිත් රටවල් වගේ බැබලමු මුලදී අපි දේශීය ආර්ථික ක්‍රම තුල යකුණ රාජ්‍ය සතුට තුන්වෙල බත්කාපු රටක අපි ජීවත් ජනතාව ඉතින් අද අපිට එක වෙලා කන්න දෙන රටක් හිට පරිවර්තන කරේ අපි ඒ නෙමෙයි අපි ඡන්ද දුන්නේ දැන් මම පැහැදිලි කරා ප්‍රේමදාස ඉඳන් ගෝඨාඩ එනකම් මොකද්ද කරේ දැන් මොකද්ද උනේ ඒ නිසා මට වෙච්ච දේ ඔබට නොවේවා කියලා පැතුවා ඒ පැතුමත් ඔබටත් එසේද උනේ එහෙමනම් අපි අද මේ පක්ෂ සියල්ල අයින් කළා අපිත් එක්ක අත්තල් බඳ ගන්න ඉදිරියට යමු එන්න අපි අවංකයි අවංක විදියට අපි මේ රට ගොඩගමු කියන ඉල්ලීම ඔබට ජය වේවා කියලා ප්‍රතිමා මන්නේ හඬ වෙන ස්තුති.